අමාත්‍යතුමන්ලා, ඒ වගේම දිස්ත්‍රික් ප්‍රශ්න 45කින් යුක්ත බහුවර්ණ ප්‍රශ්න පත්‍රය සිංහල, දෙමළ, ඉංග්‍රීසි අයදුම්කරුවන් හට හුවුරු වීම සඳහා මාස 3ක කාලයකට යටත්ව ඒ තත්ත්වයේ සහ ඇඟිලි සලකුණු පරීක්ෂා කිරීමෙන් අනතුරුව ප්‍රායෝගික පරීක්ෂණයේ ප්‍රතිඵල අනුව සමත් වූ අයදුම්කරුවන්ගේ විස්තරය සඳහා පරිගණකගත වී ඇති සියල්ල පරීක්ෂා කර විස්තරය සනාථ කර රියදුරු බලපත්‍රය. විශේෂයෙන්ම මෙම දිස්ත්‍රික් කාර්යාලයක් ගම්පහට ලබා දෙන්න කොරියන් රජය එකඟ වෙලා තියෙනවා. ඒ නිසා අද කොරියානු තානාපතිතුමා අද මේ ස්ථානෙට දැන් ඇවිල්ලා ඉන්නවා. ඒ භූමිය බැලීම සඳහා.